සඳමයි දුරසුනත් ළඟින් අදටත් හදේ සඳමයි කියාගන්න කෙනෙක් නැති තැන උන අසරණ උඹ හින්දා විඳ දුක දන්නේ මගේ පෙනහැල්ල ලිව්ව ලස්සන කතාව මගකින් නිම වුණ අන්සතු සඳකියෝ ය දුකකින් නැහිමි වුණ දෙදෙනෙක් අතර මම තුන්වෙනියා වෙද්දි වෙලා නැති කාටවත්ම මට උන සිද්ධි සැනසීමක් තිබෙන උඹ මගේ ළඟ ඉද්දි වෙනසීමක් උනේ ඒ කතාව දැනගද්දි වැටුණා වැටෙන්න පුළුවන් මිනිහෙක් උපරිමයට දැනුණා දැනෙන්න පුළුවන් කෙනෙකුත් උපරිමයට මෙරි දුවක් ළඟින් ඉන්න බැරි මේක අපේට ජීවිතයක් හැදෙන්න නැති වෙන්න පුළුවන් ආදරේට සමනෑවිදින් මගේ ආසේ ඇවිත බැබලේ වෙන ආසේ තරුවක් විමා බලන්නා නුවදිහාරයාමේ මා තනිවි උන්නා ඒ යාමේ ප්‍රේමයේ කඳුලැල්ලාවේ ජීවිතේ මෙතරම් දුකක් කියා මිය දෙන හද මාගේ ආදරියේ අවසන් මේ වේදනයි තාම මගේ හද නුඹම සොය සොය පාළුවේ වෙලිලා ඒ දුන්නු මතකය ලංව හිඳ නුඹ වෙන් කරන්නට නොහැකි වී අද අන්ධකාරයේ ඔබේ කලාව දැවෙමි මෙමා වැටුනේ වලට ඇගේ 20 වෙනි උපන්දිනේ දවසේ දැන නොගතන නේද අදට මං සතුටේ අමතක වෙන ඒ රූපය හද පතුලේ වෙන කෙනෙක් ඉන්න තැනක මං ඉන්නේ ගෙලෙසේ විඳින වේදනාව දෛවය චෝදනාව මටම එල්ල කරයි හොඳ නිසා චේතනාව ගයන්නේ ගායනාව ලං වෙන්න වාරණාව ඇයිද කියපන් ඇත නොකිව කාරණාව හිසර දෙට සනසීමක් වුණා යුර හිස අද මගේ මුළු ජීවිතේම වෙලා නුඹවම අමාරුවෙන් රැය පහන් එනකම් පසු දින මලක් වගේ ඔයා උදේ පිපිරට පර වෙන්න දරන්න පුළුවන් මට ගතේ වේදනාව දරන්නේ කෙසේද මගේ හිතේ වේදනාව හමුවීමක් ලස්සන අපරේක චාරිකාව අද තනිවම එක පාර්ශිකයි කතාව මම හිතුවා වැරදි මම කියන උඹේ අවසානම නැවතුම මගේ දුෂ්කර කාලේ ඉවරයි කියලා හිතුවා දවසේ හමු වුණ මතකද කාටත් නොකිව දේවල් මම නුඹට විතර පැවසුවා මට ඕනිම වෙලාවෙ නොහිතපු ලෙස කාර්ය බහුල යමතුම හුරු නම මම මතට දුමට නැති කරගන්න පාළුව අද පරද මගේ මේ ආදිර ළඟේ නදියක් මහ වාලුව මට අමිහිරි වුණ රාත්‍රියේ නිදි නැති යලුයම කාන්සිය මේ අවංග හිතකින් වැටෙන කඳුළු ශාප දෙවි හිරද සාක්ෂිය ඒක වාර්ෂික ආදරය කියන්නේ මහ පුදුම දෙයක් ඒක හැමෝටම කරන්න පුළුවන් දෙයක් නෙවෙයි දෙදෙනෙක් අතර මම තුන්වෙනියා වෙද්දි වෙලා නැති කාටවත්ම මට උන සිද්ධි සැනසීමක් තිබෙන උඹ මගේ ළඟ ඉද්දි වෙනසීමක් උනේ ඒ කතාව දැනගද්දි වැටුණා වැටෙන්න පුළුවන් මිනිහෙක් උපරිමයට දැනුණා දැනෙන්න